ෆ්ලයි ඩුබායි ෆ්ලයි කරනකොට ලැබෙන ෆ්ලයිට් ෆුඩ්ස් මොන වගේද කියලා දන්නවද? ෆ්ලයි ඩුබායි කියන්නේ ඉතින් බජට් එයාලයින් එකක්. අපි මෙයාලත් එක්ක ෆ්ලයි කරන්නේ ෆස්ට් ටයිම්. දැන් බලනවා ඉතින් අපි කොහෙද යන්නේ කියලා. අපි යන්නේ අසර්බයිජාන්. Number 8, your seat inside. Have a nice flight. How are you? Welcome. Can ask her to assist her. Welcome on board. Assist you Mr. to go to this seat. Habotanari. Number 8, your seat. Have a nice flight inside. Enjoy your flight. අපේ ෆ්ලයිට් එක තිබුණ පාන්දර 1:45ට. අපිට අසර්බයිජාන් වලට යනකොට ඩුබායි වල ට්‍රාන්සිට් එකක් තිබුණා. දැන් මේ අපි ඩුබායි යන ගමන් තමයි ඉන්නේ. අපිට පාන්දර ලැබෙන ෆ්ලයිට් ෆුඩ්ස් තමයි මේ. බ්‍රෙඩ්, ෆෘට්ස්, යෝගට් එක, ෆ්‍රයිඩ් පොටේටෝ, එග් ඔම්ලට්, චිකන් මීට් බෝල්ස්. ඩ්‍රින්ක්ස් වලට අපි ගත්තේ ඇපල් ජූස්. ෆ්ලයිට් ෆුඩ්ස් වල නම් ඉතින් තියෙන වෙනමම රසක්. කොහොම හරි ඉතින් 5:45 විතර වෙද්දි අපි ඩුබායි එයාපෝට් එකට ආවා. අපිට ඉතින් ආයෙමත් ෆ්ලයිට් එක තිබුණ පැය 3කින්. මේ වෙලාව වෙනකොට නම් ඉතින් අපි දෙන්න හොඳටම බඩගින්නේ හිටියේ. අපිට ඩුබායි ඉඳන් බකු යනකොට ලැබුණ ෆ්ලයිට් ෆුඩ්ස් තමයි ඉතින් මේ තියෙන්නේ. අසර්බයිජාන් ස්ටයිල් එකට හදපු එග් ටොමැටෝ මික්ස් එකක්, පොටේටෝ චිකන් රෝල් එකක් තමයි තිබුණේ. උදේම නිසා ඉතින් මං නම් අරගත්තේ මේ පේනවා වගේ කොෆි එකක්. පැය 3ක විතර ගමනකට පස්සේ අපි අසර්බයිජාන් වලට ආවා. එහෙනම් අපි අසර්බයිජාන් වල තවත් මිනි ව්ලොග්ස් වලින් ඉස්සරහට හම්බෙමු. මේ වගේ වීඩියෝස් බලාගන්න එලිගන්ට් ඩයරිස් ෆලෝ කරලා තියාගන්න..